Ayubowan. Bringing in youth ideas to change the mindset of Sri Lankans. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime-time intellectual program of the youth. ශ්‍රී ලාංකික ජනතාවගේ හදවතට ආමන්ත්‍රණය කරන ඔබේ යුගයේ වැඩසටහන Charana TV ඔබේ ආලින්දයට ගෙනෙන Seethala Eethala. Let's look at our 6 speakers. එක්දස් 948 පෙබරවාරි 4 වෙනිදා ශ්‍රී ලංකාවට නිදහස ලැබෙනවා. එතනින් එහාට ගිහලා 1972 දී ශ්‍රී ලංකාව ජනරජයක් බවට පත් වෙනවා. අපි දශක ගණනාවක් පුරාවට ශ්‍රී ලංකාව නිදහස් රටක් නිදහස් ජාතියක් විදිහට කතා කරනවා. අපිට ලැබුණු නිදහස ගැන අපි බොහොම අභිමාණයෙන් ප්‍රෞಢත්වයෙන් කතා කරනවා. මේ නිදහස දිනා ගන්න නිදහස ලබා ගන්න මේ අපි සටන් වැදපු කාල වකවානුව තුළ අපිට හිටපු ජාතික වීරවරයෝ ගැන අපේ රට වෙනුවෙන් සටන් කරපු ඒ උත්තරීතර පුද්ගලයෝ ගැන අපි බොහොම අභිමාණයෙන් කතා කරනවා. ඔවුන් ලබා දීපු නිදහස ඇත්තටම අපි බොහොම නිදහස් වටපිටාවක වර්තමානයේ වෙනකොට භුක්ති විඳිනවා. විශේෂයෙන්ම අපි මානසික මට්ටම අතින් බොහොම නිදහස් ජාතියක්ද බොහොම නිදහස් මිනිස්සු ජීවත් වෙන රටක්ද මේ නිදහස කියන දේ 21 වෙනි සියවසේට එනකොට විශේෂයෙන්ම 2023 වසර වෙනකොට අපිට භුක්ති විඳින්න හැකියාව තියෙනවද රටේ පවතින ආර්ථික ගැටලුත් එක්ක රටේ මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නත් එක්ක ඇත්තටම අපිට නිදහසේ ජීවත් වෙන්න පුළුවන්ද නිදහස් මානසිකත්වයකින් අපිට එදිනදා කටයුතු සිද්ධ කරගන්න පුළුවන්ද අන්න ඒ නිසා තමයි මේ නිදහසට නියම අරුතක් වෙනස් විදිහේ අරුතක් ලබා දෙන මුවාවෙන් අද අපි මේ සීතල ඊතල වැඩසටහනට තෝරගත්ත මාතෘකාව ඇත්තටම අපිට නිදහස් මනසක් තියෙනවද කියන ප්‍රශ්නාර්ථය ඔබට ඉදිරිපත් කරන්න. Like Hiranya mentioned, we did receive a slight independence in 1948. Then again in 1978, we actually celebrated like as we truly received it. But is there a year that you or myself or everyone around us to have a free mind to think, free state to act upon? Are we actually free? That's the question that we have throughout the episode today. So the topic would be, do we have a free mind? Are you ready to question yourself? Are you ready to question the people around you and think whether we are acting freely? Because right now, we do not have a year, we do not have a time of freedom in our life. Every day there's an issue, every day there's a problem with our society, with ourselves, with our family. Everything depends on the freedom of thinking, freedom of acting upon. So, without taking much more time of your day, let's look at our so we did look at our 6 speakers. Let's look at the first speaker, and that is Baddakachayana Rajapaksha. නිදහස් කුරුල්ලන්ට මෙන් නව සිතිජයට ළඟා විය හැක්කේ නිදහස් මනසකට පමණි. වරක් ස්ටීවන් හොකින්ස් එලෙස ප්‍රකාශ කරනවා. ඔය කියපු නිදහස් මනස අපිට තියෙනවාද? ඔන්න අද අපේ කතාව. ඔය කියන නිදහස් මනස මම මෙන්න මෙහෙම අර්ථ දක්වනවා. නිදහස් මනසක් කියලා කියන්නේ අපිට ස්වාධීනව කිසි දෙයකට ඇලීමකින් තොරව විවෘතව අපිට දකින්න පුළුවන් නම් යම් කිසි දෙයක් අපිට සිතන්න පුළුවන් නම් ස්වාධීනව අතුලාන්තයෙන්ම යම් කිසි දෙයක් ගැන ස්වාධීනව හිතන්න පුළුවන් නම් ඔන්නෝක මම අර්ථ දක්වනවා නිදහස් මනස කියලා. ඔය කියන නිදහස් මනස 2023 වෙනකොට මේ අපිට තියෙනවාද? එතකොට අපි 2023 පෙබරවාරි 4 වෙනි දින සමරනවා නිදහස් දිනය කියලා එකක්. ඒක නමට විතරක් සීමා වුණ දෙයක්ද? ඔන්න ඔතන මට තියෙනවා සාධාරණ ප්‍රශ්නයක්. ඇත්තටම තරුණියක් විදිහට මට තියෙනවා සාධාරණ ප්‍රශ්නයක්. නිදහස් දිනය කියලා දිනයක් අපිට තිබ්බට ඔය කියන නිදහස් දිනය සමරන්නවත් අපිට මනස නිදහස්ද? මනසේ ප්‍රශ්න කන්දයි. එතකොට ඔය කියන විදිහට ජීවිත ගමන යනකොට මේ නිදහස කියන දේ නැතිම දේවවට
පත් වෙලා තියෙන අපි වගේ කට්ටියක් පෙබරවාරි 4 වෙනි දින සමරන නිදහස ඇත්තටම නාමිකව නිදහසක්ද කියන එක මට ගැටලුවක්. එතකොට අපි ඉදිරියට ගිහිල්ලා බැලුවොත් අපේ වර්තමානයේ අධ්‍යාපන පද්ධතිය රටක වැදගත්ම දෙයක්. ඊළඟට පුද්ගලානුබද්ධව ගත්තත් ඒ හැම දෙයකදීම අපේ නිදහස සීමා වෙලා තියෙනවා. අපි අධ්‍යාපනය ගැන කතා කරොත් අපි දකිනවා සිලබස් ඛණ්ඩකට සිලබස් එකකට අපේ නිදහස සීමා වෙලා තියෙනවා. එතකොට ළමයා පහ ශිෂ්‍යත්වයට එනවා. ළමයා උසස් සාමාන්‍ය පෙළට යනවා. උසස් පෙළට යනවා. මේ හැම තැනකදීම ළමයාගේ නිදහස පවා එතනින්ම නැති කළා නේද? එතකොට රටක නිදහස් මනස පුංචි දරුවෙක්ගේ පටන්ම තියෙන්න ඕනේ නිදහස මනස කියන දේ නැති වුනහම එන්න ඒ රට ඇතුලේ නිදහස් මනසට තියෙන වැදගත්කමක් නැති වෙලා යනවා නේද? ඔය කියන විදිහට ඇයි අවුරුදු 75කට කලින් අපි නිදහස ලබාගෙන ඒත් අද වර්තමාන 75කට තිස්සේ ඇයි අපිට වර්තමානයේ වෙනකම්ම අර කියපු විදිහට කුරුල්ලෙක් යනවා වගේ සිතිජයට යන්න බැරි උනේ? ඇයි එහෙම කරන්න බැරි උනේ? ආපස්ස හැරිලා බැලුවාම රටේ ආර්ථික ප්‍රශ්න ඊළඟට රටේ පාර බැහැලා යන්න බෑ. අඩුම ගානේ ගෑනු ළමයෙක්ට විතරක් නෙමෙයි පිරිමි ළමයෙක්ටවත් අද වර්තමානයේ පාරක බැහැලා යන්න පුළුවන්ද? බැහැ. එහෙනම් මෙවන් තත්වයක් තියෙනකොට කොහොමද මිනිස්සෙක් නිදහස් මනසකින් හිතන්නේ? එතකොට ඔය කියන නිදහස සීමා වෙච්ච තැනේදී අපේ රටකවත් කිසිම විදිහකින් දියුණුවක් වෙන්නෙත් නෑ. එහෙනම් අපිට පේනවා මම දකින විදිහට මේ නිදහස් මනස තමයි යම්කිසි දූෂිත වටපිටාවකට තියෙන්න ඕනම දේ. නමුත් අද අපිට අහිමිම වෙලා තියෙන දේ. එහෙනම් නිදහස් මනස ඇත්තටම අපිට හිමිද? එය ඔබට බාරයි. ස්තුතියි. Thank you very much, Baddaka Chayana. Like I highlighted at the start, it's all about how our minds work. Are we really accepting the fact that even though we got the freedom or independence, are we actually free of our mind, of our thoughts? Like she mentioned, day by day there would be an issue. Day by day we are facing a crisis. And amongst that crisis, amidst that crisis, are we free of thinking or are we free of acting upon? Once again, thank you very much, Baddaka Chayana, because those are the things that we always should highlight when moving forward in a country like Sri Lanka, in an island like Sri Lanka. ඔව් ඇත්තටම ලහන්නේ අපි ආරක්ෂාව අතින් අනාරක්ෂිත රටක අධ්‍යාපනය අතින් අපිට නිදහසක් නැති රටක අපි ඇත්තටම නිදහස ගැන කතා කරත් මානසිකව නිදහසක් භුක්ති විඳින පිරිසක්ද කියන එක අපි දෙවරක් තුන්වරක් නෙවෙයි කිහිපවරක්ම හිතන්න ඕන කාලයකට තමයි අපි අවතීර්ණ වෙලා තියෙන කියන කාරණා තමයි බද්දක චායනා අපිත් එක්ක කතා කරේ. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ ඇත්තටම අපිට නිදහස් මනසක් තියෙනවද? අපි ඇත්තටම නිදහස් මනසක උරුමකරුවන්ද කියන මාතෘකාව පිළිබඳව අපේ මීළඟ කතිකයා සෝදානමින් මේ තිමෙත් ජයවර්ධන. Sri Lanka is a nation that had received independence in 1948 and has been governed independently and autonomously since then. But in my opinion, we are just technically independent and we are practically dependent. We partly rely on foreign aid and we have built empires upon empires on debt. We only do a few things ourselves as a nation. We need to follow independent policies, but we can't actually. Why? Because we are dependent and we are too busy satisfying the ones that we are being dependent on through our policies. This is unhealthy because it's going to result in an unfavorable toxic development for our nation. That's what has led to the crisis of 2023, 2022 and 2020, ladies and gentlemen. නිවහල්ව ස්වාධීනව බියකින් තොරව ජීවත් වෙන්න පුළුවන් හැකියාව තමයි අපි නිදහස කියලා කියන්නේ. බය නැතුව අපිට වාහනයක් අතට පාර දාලා යන්න පුළුවන්ද? කෑලි ගලවනවා. ගෑල් ළමයට තනියෙන් රෑ පාර යන්න පුළුවන්ද? හදිස්සියකටවත්. යන්න ඕනේ නැහැ. හිටගෙන ඉන්න පුළුවන්ද? ඒක හරිම අනාරක්ෂිතයි. මම දන්න ගර්ල් කෙනෙක් ඉන්නවා. එයා ඕස්ට්‍රේලියාවල තමයි ඉගෙන ගත්තේ. එයා යාගේ නයිට් ෂිෆ්ට් එකෙන් පස්සේ යුනිවර්සිටි පටන් ගන්නකම් පාරේ බෙන්ච් එකක නිදාගත්තා. එතකොට එයාට ඒ දන්නේ නැති රටක දන්නේ නැති සමාජයක රැට ඒ පාරේ ඇස් දෙක පියාගෙන නිදා ගන්න පුළුවන් තරම් වාතාවරණයක් ඒ සමාජේ තියෙනවා නම් ඒ තරම් නිදහසක් ඒ රටේ එතන තිබ්බනම් ඒ අපේ සමාජයක නැත්තේ. අපි නිදහස භුක්ති විඳින්නේ පොඩි මට්ටමකට විතරයි. We only experiencing freedom for a certain extent. Even though we can push it further and further, we don't. අපි
සමාජයක් වශයෙන් අපිට ලොකු නිදහසක් නැහැ. අපිට දේශපාලනික වශයෙන් ලොකු නිදහසකුත් නැහැ. ඒ වගේම අපි මේ තීරණ ගන්න කට්ටියට ගොඩක් බයයි. ඒ වගේම අපිට ආර්ථික වශයෙන් නිදහසක් තියනවද නැද්ද කියලා ඔප්පු කරන්න මම උදාහරණ දෙන්න ඕනද? ඕනෙත් නැහැ. එතකොට අපි ස්වාධීන වුණාම නිදහස් වෙන්නේ කොහොමද? කුමාරතුංග මුනිදාස ලියනවා ණය නැති බිය නැති නිවහල් යුගයක් කියලා. හැබැයි ඒ කවි පදේ අද වස් වැදිලා තියෙනවා. ඒකේ අනිත් පැත්තට ලස්සනට ඇවිල්ලා තියෙනවා. එතකොට මම හිතනවා මේ සමාජ ආර්ථික දේශපාලනයේ මට්ටම් වලින් අපි ඉදිරියට යද්දි මේ ප්‍රශ්නේ විසඳෙනවා. ඒ වගේම මේ විදියට ඉදිරියට ගිහිලා විතරක් මදි. අපි ආකල්ප වශයෙන් දියුණු වුණාට පස්සේ තමයි මේ වගේ සමාජ ප්‍රශ්න විසඳෙන්නේ. එතකොට එතනින් අපිට සමාජයක් වශයෙන් නිදහසක් ලබන්න පුළුවන්. හැබැයි අපිට ආර්ථික හා දේශපාලන වශයෙන් දියුණු වෙන්න ඕන නම් ඉනෝවේෂන් ඕන. ඉනොවේටිව් අයිඩියාස් ඕන. හැබැයි ඉනොවේටිව් අයිඩියාස් වලට නිදහස ඕන. ඒක නිසා අපි මේ නිදහස් රටේ නිදහස් මිනිස්සු වෙන්න උත්සාහ කරමු. ශ්‍රී ලංකාව වර්තමානයේ වෙනකොට යැපුම් රාජ්‍යයක් බවට පත් වෙලා ණය බරින් පීඩාවට පත්වෙච්ච රටක් බවට පත් වෙලා ලංකාව. අපේ ආර්ථික අතින් නිදහස්ද? දේශපාලන අතින් නිදහස්ද? සමාජීය අතින් නිදහස්ද? ප්‍රශ්න ගොඩක්. අපි ජීවත් වෙන රට තුළ ඇත්තටම අපිට මානසික නිදහසක් ඇති කරගන්න වටපිටාවක් තියෙනවද? විශේෂයෙන්ම තිමෙත් වගේ තරුණයෙක් කියපු විදිහට රටක මේ හැම ප්‍රශ්නයකටම විසඳුම් හොයාගන්න නම් අපිට නව නිර්මාණ රිසර්ච් කරන්නම අවශ්‍යයි. මේ නව නිර්මාණ කරන්න, ගවේෂණ කරන්න අවශ්‍ය නිදහස් මනස, මේ නිදහස් චින්තනය අපිට ශ්‍රී ලංකාව වර්තමානයේ තියෙන තත්ත්වය තුළ ඇති කරගන්න පුළුවන්ද? තිමෙත් අපිත් එක්ක කතා කරේ මෙන්න මේ කරුණු කාරණාවන් ටික. බොහොම ස්තුතියි තිමෙත් මේ කරුණු අපිත් එක්ක බෙදා හදාගත්තට. Yes, like Timet said, the freedom of mind is now just cornered only to a song or something else, or maybe a word. That's it. It haven't changed up to a certain mindset where even the families in our society push our children to realize what is free of mind, what is the freedom that we receive through being free of our mind. Even though we saved ourselves from colonialism, right now we are colonized or colonialized within our society, within our parents, within our friends' ideas. How can we break free? How can we break through this? That's something that we are going to decide, or we are going to discuss, or these 6 speakers are going to beautifully present it to you all. So without taking your time, let's look at our 3rd speaker. It is Sahas Mahoga. A man who acts without thinking or think without acting is not a man who shall strive for success, but a man who thinks before he acts is a man who shall strive for success. Today, we are about to talk about whether we have a free mind, or, as it's in the Sri Lankan Constitution, freedom of thought. Constitutionally, Article 14A of the Sri Lankan Constitution gives us freedom of having free thought, gives us freedom to believe in what we want. But is that freedom actually here? Do we actually make use of it? Does that freedom exist? But before that, what is freedom of thought? Freedom of thought can be simply defined as the ability we have to have a thought without intervention, an ability for us to have a thought in privacy and with autonomy, without external factors impacting it. But Sri Lanka, as we all know, is a country which was colonized by the British Empire. We received a so-called freedom in 1948. We received freedom in its real sense, as they say, in 1978. But this is 2023. 75 years after the colonizers left us. But look at our political strategies. They are manipulating the Sri Lankan people in the same way the colonists did. By segregation via social, political, and religious agendas. The Sri Lankan people are separated by these 3 factors. And these 3 factors are the ones that make up
freedom of thought. Freedom of thought, in its nature, is a result of and is the precursor to other freedoms, like freedom of expression, religion, belief, and like freedom of expression, religion, belief, and freedom of speech, which is the fundamental principle that will drive a nation to greatness. Sri Lanka, even though our constitution says we have them, lacks all of them. Do I need to give evidence? If you watch television and if you watch news, you have seen how these freedoms have been suppressed by the government over and over and over again. But there is a silver lining on all these dark clouds. 2022 was one of the most interesting years in our history. And one of the most interesting events was the Aragalaya movement. In 2022, the Sri Lankan youth came together with newly found knowledge thanks to the information age. And with all that, they managed to challenge the tyranny of Sri Lankan politics. In Big Match 1983, Yasmin Gunaratne quotes, "Treacherous politics, and we are gaining momentum against that treacherous politics. And it's our job to get the ball rolling and keep the momentum going. Because sooner or later, it's going to lead to a country that shall strive for greatness." Even though we have a constitution for ourselves, was it actually our constitution? That's the question. Law students know how our constitution is basically based on how the British and the Dutch constitutions. Or actually, even though they don't have a written constitution, it's how they are based upon. We never have a constitution to ourselves. Even though we see a huge book that comes every year with a modified version of it or amendments to it. That's how life works, that's how things work. Is that the answer that we can give? No. We have to change this factor. Have we actually got the freedom that we need? Is it an independence? Is it truly an independence? Thank you very much, Sahas, for pointing out the constitutional importance in Sri Lanka and also the relevant articles that talks about freedom of thought, freedom of so many freedoms actually. Even though we have so many freedoms in our articles, it doesn't actually reflect in our society. Exactly like he said, he need not mention any examples. We can see it. And also he highlighted the fact of the important areas that happened in 2022. Let's not repeat another 2022 again because we have to strive for greatness. ඇත්තටම මේ අපිට නිදහසේ හිතන්න සහ නිදහසේ අදහස් ප්‍රකාශ කරන්න අවශ්‍ය නිදහස වර්තමාන ශ්‍රී ලංකාව තුළ මොන විදිහටද අවහිර වෙලා තියෙන්නේ කියන එක සහස්ගේ කතාව බොහොම සාවද්‍ය ඔබ බොහොම අවධානයෙන් අහගෙන හිටියා නම් බොහොම අපූර්වට ඔබට තේරෙන්නට ඇති. අපි දේශපාලනිකව ආගමිකව විවිධ ඇදහිලි විශ්වාස තුළ එල්බගෙන ඉන්න සමාජ වටපිටාවක් ඇතුලේ අපි නිදහසේ හිතන්න නිදහසේ අදහස් ප්‍රකාශ කරන්න අපිට තියෙන සීමාව කොටු කරගෙන තියෙන්නේ. ඇත්තටම මෙන්න මේ සීමාවන්ගෙන් අපිට එහාට හිතන්න පුළුවන් වුණා නම් දේශපාලන ආගමික සංස්කෘතිකමය නිදහස මීට වැඩිය පුළුල් අවකාශයක ශ්‍රී ලාංකිකයන් වෙච්ච අපිට ලැබුණා නම් සාහස් කියපු විදිහට අපිට නිදහසේ හිතන්නත් නිදහසේ හිතලා අපිට ලැබෙච්ච ඒ අදහස් නිදහසේ ප්‍රකාශ කරන්නත් අවශ්‍ය වටපිටාව අවකාශය අපිට මීට වැඩිය ලැබෙයි. අපි ඒ ගැන නිදහසේ හිතන්න ඔබට නිදහසේ පුංචි වෙලාවක් දෙන්න හිතුවා. මේ කෙටි විරාමයෙන් අනතුරුව අපි නැවත හමු වෙමු අපේ ඊළඟ කතිකයෙන් තුන්දෙනාත් එක්ක. You're back watching Charana TV Seethala Eethala. So we were talking about how free are we? How our mind is free from everything. Are we free? That's the question we had. So we are done with 3 speakers and 3 more speakers to go and a discussion round as well. So our next speaker is Dilshara Fonseca. අපේ පළවෙනි කතකයා කිව්වා වගේ මේ ෆ්‍රී මයින්ඩ් එකක්
කියන්නේ කිසිම රාමුවක මතවාදයකට හිර නොවෙච්ච නිදහස් මනසක්. හැබැයි අද අපේ කතාව ඇවිල්ලා ඇත්තටම අපිට මේ වගේ නිදහස් මනසක් තියෙනවද කියලා. ඔක දැන් අපි බාහිර බලපෑම් ගැන කතා කළානේ. මම කතා කරනවා අභ්‍යන්තර බලපෑම ගැන. උදාහරණයක් විදිහට මෙහෙම හිතන්න. උදාහරණයක් නෙමෙයි. මම උදාහරණයක් පස්සේ කියන්නම්. මේක තේරුම් ගන්න හොඳට. කිසිම මිනිසෙක්ට බෑ සම්පූර්ණයෙන්ම නිදහස් චින්තනයක් තියාගන්න. අපි 6 දෙනා, අපි දැන් 6, 7, 8, අපි 8 දෙනා. ඒ වගේම බලන් ඉන්න ඔයගොල්ලොත් මොකක් හරි රාමුවකට අනිවාර්යෙන් කොටු වෙනවා. ඒකේ රාමු ලෙවල් එකක් තියෙනවා. හැබැයි තර්කානුකූලව හිතන්න පුළුවන් මිනිස්සුયો විදිහට, මනසින් උසස් මිනිස්සුયો විදිහට අපිට පුළුවන් මේ රාමුවට චැලෙන්ජ් කරන්න. මේ රාමුව චැලෙන්ජ් කරලා ඔයාට ඊළඟ ලෙවල් එකට තියෙන රාමුවට යන්න. අපි මෙහෙම උදාහරණයක් ගමු. අර මං කලින් කියන්නේ ගිහපු උදාහරණය දැන් කියන්නම්. අපි ආගම ගමුකෝ. හරිම සෙන්සිටිව් ටොපික් එකක්. විශේෂයෙන්ම ආසියාතික රටවකට හරිම සෙන්සිටිව් ටොපික් එකක්. අපි දැන් ආගම බොහොම තරයේ විශ්වාස කරන පුද්ගලයෙක් නම් ආගමට ඊටාම ලැබිව විශ්වාස කරනවා නම් කවුරු හරි කෙනෙක් මේ තමාගේ ආගමට මොන හරි දෙයක් කියනකොට කේන්ති යන කෙනෙක් නම් ඔයාට මේක කරන්න පුළුවන් හොඳම වැඩක් තියෙනවා. ඔයා ඉන්නේ රාමුව ඒ ලෙවල් එකට චැලෙන්ජ් කරන්න පුළුවන් හොඳම දේ තමයි මුහුණු පොත හරහා හෝ YouTube එක හරහා හෝ යම් කිසි සමාජ මාධ්‍යයක් හරහා නිරාගමික පේජ් එකකට ෆලෝ කරන එක. මේක ලොකු චැලෙන්ජ් එකක්. ඒ වගේම ඔයා නිරාගමිකයි නම් ඔයාට පුළුවන් යම්කිසි ආගමක් ගැන කියලා දෙන පේජ් එකක් ෆලෝ කරන්න. මොකද මේ විදිහට ඔයාගේ රාමුවට ඔයා චැලෙන්ජ් කළාට පස්සේ සිද්ධ වෙන්නේ ඔයාට තවත් පුද්ගලයෙක් එක්ක බොහොම හිතවත්ව කිසිම කේන්තියක් ගන්න නැතුව බුද්ධිමත් කතාවක් ඒ කෙනත් එක්ක කතා කරගන්න පුළුවන් වෙන එක. අපි විශේෂයෙන්ම කියන්න ඕනේ අපි දැන් නිවුස් බලනවනේ. නිවුස් බලනකොට සමහරක් වෙලාවට අපි පත්තර අරගෙන පත්තරය කියවනවා. වැඩසටහන් තියෙනවා. ඒ වැඩසටහනේ පත්තරය එහෙම කියවනකොට ඒ පත්තරය කියවන පුද්ගලයාත් ඒ පුද්ගලයාගේ අදහස් යොමු කරනවා. ඔක ගෙදර ඉන්නවා නම් තාත්තලා අම්මලා බලනවා ඇති. සමහර විට ඒ පොලිසියට බයිනවා. නේ? සමහර විට ඒ මනුස්සයා කියන එක ඉස්මුදුලින්ම පිළිගන්නවා. නෑ, එහෙම වෙලා හරියන්නේ නෑ. අපි ඒ රාමුවට චැලෙන්ජ් එකක් දෙන්න ඕනේ. ලාංකික ලිං මැඩියෙක් නොවෙන්නට නම් අනිවාර්යයෙන්ම මේ රාමුවට චැලෙන්ජ් කරන්න ඕනේ. බොහොම ස්තුතියි. Thank you very much, Dilshara, for bringing in the fact that how to change the mindset. When changing your mindset or getting a freedom of mind, you should actually challenge yourself. That's what Dilshara highlighted. So when you challenge yourself day to day, you'll understand that you're trying to get out of the box and think out of the box, which is very important. And actually, even in a previous episode that we mentioned, these boxes represent that Charana TV Seethala Eethala tried our best to bring in different thoughts or opinions from the speakers and make sure that you have a different opinion yourself as well, which will change the context of our country. That's how we can change the country. Once again, thank you very much, Dilshara. Being a law student, she definitely knows how to think out of the box. Hiranya? අනිවාර්යෙන්ම ලහන් මේ අපි යම්කිසි රාමුවක් තුළ අපේ නිදහස පවා කොටු වෙනවා. දේශාර කතාව පටන් ගත්ත එහෙම. හැබැයි ඔබට අභියෝග කරන්න පුළුවන් නම් ඔබේ රාමුවට ඔබ ජීවත් වෙන ඒ සමාජ වටපිටාව වෙන්න පුළුවන්, ආගමික වටපිටාව වෙන්න පුළුවන්. ඔබට පුළුවන් නම් ඔබේ ජීවිතයට අභියෝගයක් එල්ල කරන්න මේ රාමුවෙන් මොහොතකට පිටට ගිහිලා බැලුවොත් අපිට පේන ලෝකෙට එහා අපිට මොන වගේ ලෝකයක් තියෙනවද ඒ තුල අපි නිදහස කියලා දකින්නේ අපි ඇත්තටම මේ භුක්ති විඳින නිදහසද එතනින් එහාට ගිහිලා නිදහසක් තියෙනවද කියන එක පවා අපිට හිතන්න නිදහස අවකාශය ලැබෙනවා අපි ඕනම සමාජ මට්ටමක ඉඳලා එහාට එතනින් ඔබට හිතන්න බලන්න පුරුදු වුණොත් අපි අපේ ඊළඟ කතිකයක් එකතු වෙමු මේ දිනිති ගුණතිලක තව කෙනෙක්ගේ අදහසක් පිළිගන්න, තව කෙනෙක්ගේ අදහසකට ඇහුම්කන් දෙන්න. තව කෙනෙක් කියන දෙයක් මේ කියන දේ ඇත්තක්ද කියලා හිතන්නවත් පෙළඹෙන්නේ නැති මිනිස්සු බහුතරයක් ඉන්න රටක ඉඳගෙන අපි ඇත්තටම අද කතා කරනවා අපිට නිදහස් මනසක් තියනවාද කියලා. එහෙම හිතන මිනිස්සු ඉන්න රටක ඇත්තටම අපේ මනසත් අපි කොටු කරගෙන වගේම වෙන කෙනෙක්ගේ නිදහස් මනසකටත්
අපි බාධා එල්ල කරන්න පටන් අරන් තියෙනවා. මේ නිදහස් මනස කියන්නේ හරිම පුළුල් කතන්දරයක්. මේ කතන්දරේ අපිට එක එක පැති වලින් ඉඳන් කතා කරන්න පුළුවන්. මම අර කිව්ව ඕපන් මයින්ඩ් එහෙමත් නැත්නම් ඉන්ඩිපෙන්ඩන්ට් මයින්ඩ් කියන තැනේ ඉඳන් වෙන කෙනෙක්ගේ අදහස් පිළිගන්න එක, ඒවට ගරු කරන එක, ඒවට හුම්කම් දෙන එක තැනේ ඉඳලා අපේ මනස අපි කොච්චර නිදහස් භාවයෙන් මුදවගෙන තියනවද කියන තැනටත් අපිට ගිය හැකි. ඒ කියන්නේ මේ මල්ලි කලින් කිව්වා වගේ අපි කොහොමද තාරුණ්‍ය විදිහට අපේ අධ්‍යාපනික නිදහස කඩාගෙන තියෙන හැටි, එතනින් එහාට කියලා දේශපාලනමය වශයෙන් අපේ නිදහස නැති වෙලා තියෙන හැටි, ඒ වගේම ආර්ථිකමය වශයෙන් කොහොමද අපේ නිදහස් නැති වෙලා තියෙන හැටි. නිකන් උදාහරණයක් විදිහට ගත්තොත් අද වෙනකොට ලංකාවේ තරුණ විරකියාව 26.06%. එතකොට මේ වගේ වාතාවරණ ඇතුලේ අපිට භෞතිකමය කාරණා හින්දා අපේ මානසික නිදහස දේශපාලනමය වශයෙන්, ආර්ථිකමය වශයෙන්, ඒ වගේම අධ්‍යාපනමය, සමාජයමය වශයෙන් නැති වෙලා තියෙනවා. අපිට කැමති දවසක එළියට යන්න බෑ. අම්මගෙන් ප්‍රශ්න, එහෙම නැත්නම් යාළුවන්ගෙන් ප්‍රශ්න, එහෙම නැත්නම් රටේ මොකක් හරි ප්‍රශ්නයක්. අපිට කැමති දේ ඉගෙන ගන්න බෑ. අම්මා තාත්තා කියන දේ ඉගෙන ගන්න වෙලා තියෙනවා. ඒ වගේම නවයවුන් වියේ පවා අපිට කැමති කෙනෙක්ට ආදරය කරන්න බෑ. අපිට කැමති විෂයක් තෝරගන්න බෑ. අපිට කැමති නම් ක්‍රීඩාවක් කරන්න බෑ. ඔන්න අපි ඉපදුණු දවස් ඉඳන් ලොකු වෙනකම්ම අපේ නිදහස් චින්තනය ප්‍රශ්න වෙන්න පටන් අරන් තිනවා. අපිට ඇයි කියලා ප්‍රශ්නයක් අහන්න තියෙන හැකියාව නැති වෙලා තියෙනවා. අනවශ්‍ය ප්‍රශ්න අහන්න එපා. උගන්නන දේ ඉගෙනගෙන ඉන්න කියන තැනට පොඩි කාලේ ඉඳන් අපේ මනස හැදිලා තියෙනවා. නිදහස් චින්තනය, නිදහස් මනස ප්‍රශ්න කරන්න පටන් අරන් තියෙනවා. ඒකට ඒ වගේ ලෝකයක් ඇතුලේ, ලංකාවක් ඇතුලේ ඉඳගෙන අපේ මිනිස්සුන්ගේ මනස නිදහස් නැහැ කියන එක හරිම පැහැදිලි දෙයක්. ඒකට ඒ වගේ කාලෙක අද වෙද්දි ලංකාවේ මිනිස්සු මුහුණ දෙන්න පටන් අරන් තියෙනවා ડિප්‍රෙෂන් වලට, ඇන්සයිටි වලට. ලංකාවේ නවයවුන්ගේ ළමයින්ගෙන් 28%ක් ඇන්සයිටි වලින් පෙළෙනවා. 36%ක් ડિප්‍රෙෂන් වලින් පෙළෙනවා. එතකොට මේවට හේතුව මොකද්ද? ලංකාවේ තරුණයන්ට නිදහස් මනසක් තියනවා නම්, ආරවුල් නැති මනසක් තියනවා නම් 36%කට ડિප්‍රෙෂන් හැදෙන්න පුළුවන්ද? 28%කට ඇන්සයිටි තියෙන්න පුළුවන්ද? අම්මලා තාත්තා විදිහට, රටේ පාලකයෝ විදිහට රටක් ඇත්තටම නිදහස් කරගන්න ඕන නම් අර කියව දේශපාලනමය, අධ්‍යාපනමය, සමාජීයමය වටපිටාව හදන ගමන් අර ડિප්‍රෙෂන්, ඇන්සයිටි හැදෙන්නේ නැති විදිහේ මිනිස්සු ටිකක් ඇති කරන්න වටපිටාව හදලා අපිත් රටක ජනතාව විදිහට ඒ වගේ තත්වයන්ගේ මිදවෙන්න කටයුතු කරන්නට ඕනේ. එතකොට අපිට සැබෑම නිදහස් මනසක් හිමි වේවි. අපි පුංචි කාලේ ඉඳන්ම ප්‍රශ්න කරන එකෙන් අපිව වළක්වලානේ තියෙන්නේ ලහන්. පඬිත ප්‍රශ්න අහන්න එපා, කියන දේ විතරක් අහගන්න. එච්චරයි. ඔන්න ඔතනද අපිට වැරදුනේ. ඇත්තටම අපිට ප්‍රශ්න කරන්න ඒ අවශ්‍ය නිදහස ලබා දීලා නැති තැන අපි නිදහස් චින්තනයකින් ඉස්සරහට යන්න අපි එතනම ලොක් කරලා තියෙන අපේ නිදහස් චින්තනය. එතනින් එහාට ගිහිල්ලා අපිට නිදහසේ හිතන්න, නිදහසේ ක්‍රියාත්මක වෙන්න සමාජය අපිට දාලා තියෙන බැරියර් එක ඇතුලේ අපේ විශේෂයෙන්ම තරුණයන් විෂාදය වගේ මානසික රෝගවලට පත්වෙන තැනට පත් වෙලා තියෙනවා. එතන එහාට ගිහිල්ලා ඒක එක්ස්ට්‍රීම් තත්ත්වයට ආවහම ආරවුල්, ආවේගශීලීව තරුණයින් ප්‍රශ්න වලට මුහුණ දීම හේතු වෙන ආරවුල් ඇති වෙලා ජීවිත වලින් පවා වන්දි ගෙවන තත්ත්වයකට පත් වෙලා තියෙනවා. නිදහස හිතන්න, නිදහසේ ජීවත් වෙන්න අවශ්‍ය වටපිටාව අහිමි වෙච්ච තැනක අපිට ලැබිච්ච ප්‍රතිඵල තමයි දිනිති අපිත් එක්ක කතා කරේ. බොහොම ස්තුතියි දිනිති. Exactly, Hiranya. Even I was thinking how Diniti pointed out the fact that around 36% people are actually suffering from depression. Yeah, she even pointed how if we have a free mind, how can they be depressed? That's a good question. Even I was thinking about the same fact. I'm pretty sure you are also thinking about the fact that how am I feeling right now? I'm watching this program. Am I depressed? Am I thinking? Am I thinking out of the box? It's all up to you to decide. Don't let anyone else to put you into a cage and tell you what to do. Don't let others influence your decisions. Yes, take information from their perspective, take their opinion, that's all right. But that doesn't mean you have to act upon those exact words. You can change everything. That's how people change their life. That's how people change the future. So I hope everyone takes the fact into the discussion and their consideration and move forward in Sri Lanka. So our next speaker is Pubudu Kaushalya. මම මගේ ජීවිතයේ කරපු හොඳම එක්ස්පෙරිමන්ට් එක තමයි කාලකන්ණියෙක් වීම.
අපි හැමෝම අපේ ජීවිතය තුළ එක එක එක්ස්පෙරිමන්ට් කරනවා. ආදරය ගැන, අධ්‍යාපනය ගැන, රැකියාව. මම මගේ ජීවිතය තුළ කරපු හොඳම එක්ස්පෙරිමන්ට් එක තමයි කාලකන්ණියෙක් වීම. අපේ අම්මා පහේ ශිෂ්‍යත් ලියන්න කිව්වා. ලිව්වා ඕකේ. A level ලිව්වා, O level ලිව්වා, කැම්පස් ගියා, ඩිග්‍රී 2 3ක් කරා. අපේ අම්මට අප්පච්චිට ඕන වුණා හොඳ තැනක රස්සාවක් කරනවා. අපේ පුතා මෙන්න මේ කම්පැනි එක තමයි වැඩ කරන්නේ. ඒස් රූම් එකක් ඇතුළේ වැඩ කරන්නේ නියමයි. තව ගෑනු ළමයෙකුත් හොයා දුන්නා එපා. මම මගේ ජීවිතේ ගලාගෙන ලෝකෙට ඕනි කෙනෙක් ගියා. ගිහිල්ලා එක ජීවිතේ මට හති වැටුණා. ඇති මට දැන් හති. මට හිතුණා මං කාලකන්ණියෙක් වෙන්න ඕනි කියලා. ඊට පස්සේ මම හැමදේම අතෑරලා මට වුණා ඇයි මම ජීවත් වෙන්නේ කියන එක හොයන්න. මෙන්න මේ කතාවට මම ඉන්ස්පයර් කරේ සිද්ධාර්ථ. රුසියාවේ හිටිය තව සර්ජියෝ කියලා පොයිට් කෙනෙක්. මෙන්න මෙයා තමයි මම කරේ. සිද්ධාර්ථ කියන්නේ මරු චරිතයක්. සිද්ධාර්ථ කියන්නේ රම්‍ය සුරම්‍ය සුබ කියලා මාලිගා තුනකුත් තිබිලා මට නම් හිතන්නේ අන්තපුරේකුත් ඉන්න ඇති. ඒ වගේ කම්සප විඳපු සිද්ධාර්ථ සුද්ධෝතනට කියපු රජ මාලිගා ඔක්කොම අතහැරලා එයාගේ ජීවිතේ අරුමුණ මොකද්ද කියලා එයා හොයාගෙන යනවා. මරු. සර්ජියෝ කියන්නේ රුසියාවේ හිටියේ 1800 ගණන් වල හිටිය හොඳම කවියෙක්. මෙන්න මේ කවියා එයාගේ ජීවිතේ අදහස් වෙන්නේ නැති කාලයක් එනවා. එයාට ස්ක්‍රිප්ට් එකක් ලියාගන්න, පොයම් එකක් ලියාගන්න, නවකතාවක් ලියාගන්න එයාට අදහස් වෙන්නේ නැති කාලයක් එනවා. මෙන්න මෙයා කාලේ අවුරුදු 17ක් එයා තීරණය කරනවා ලෝකවටේ සංචාරයක් යනවා. මෙන්න මේකෙන් ඉන්ස්පයර් මාව මම මාස 6ක් විතර මොකුත් නොකර හිටියා. මෙන්න මේක ඇතුලේ මට හම්බෙන හැම මිනිස්සෙක් එක්කම කතා කරන්න, ඒක වයසක මිනිස්සෙක්ද, උගත් මිනිස්සෙක්ද, පාරවල් ඉන්න මිනිස්සෙක්ද, කොන්දසරත් එක්ක කතා කරන්න පටන් ගත්තා. මන්න මේකත් එක්ක ඒත් එක්ක මට ඒක අයියාගෙන කොහොම කතා කරන්නේ? මල්ලි ෆිලොසොෆි දර්ශනය ගැඹුරින් හොයාගන්න කියලා. මං හිතන්නේ මිනිහෙක්ට ෆ්‍රී මයින්ඩඩ් මිනිහෙක් වෙනවා නම් ඇත්තටම ඒ මිනිස්සයා දර්ශනය කියන විෂය ගැඹුරින් අධ්‍යයනය කරලා ඒ මිනිස්සයා කාලකන්ණියෙක් වෙන්න ඕනේ. හැම මිනිස්සෙක්ම ට්‍රාන්සිෂන් පීරියඩ් එකක් ඇතුලේ ගමන් කරන්න ඕනේ. මෙන්න මේ ට්‍රාන්සිෂන් පීරියඩ් එක ඇතුලේ ගමන් කරද්දී මෙන්න මේ Tamanට ආදරය කරන්න ඕනේ, Tamanට කරන්න ඕනේ හැම දෙයක්ම කරාට පස්සේ අන්තිමට යාට තේරෙනවා මම තමයි මෙයා කියන එක. හැබැයි අපේ අම්මා තාත්තවත්, අපේ ගුරුවරුන්වත්, අපේ විශ්වවිද්‍යාල සිස්ටම් එකවත් මෙන්න මේක අපිට කියලා දෙන්නේ. එහෙම වෙන්නත උනාට පස්සේ මිනිස්සු රස්සා ඇතුලේ, මිනිස්සු කාර් ඇතුලේ, මිනිස්සු තවත් තනතුරු ඇස්සේ හති වැටෙනවා. මං ඔන්න ඔය ගමන යද්දි මං ආසම කරන කවියක් තියෙනවා. මේ කවියේ කියන්නේ හුරාන් කියලා කෙනෙක්. මම කවියෙන් අවසන් කරනවා මේක. එයා කියනවා මං හැමතිස්සෙම පුදුම වෙනවා. ඇයි කුරුල්ලෝ එකම තැන ඉන්නේ කියලා. ඊට පස්සේ මං මගෙන් අහනවා ඒ ප්‍රශ්නෙම. ඇයි මම එක තැන ඉන්නේ කියලා. ස්තුතියි. Like Pubudu mentioned, you work. It's like a rat race. That's something that we all know. But at one point, there are certain time period where there will be a dry zone, we would say. Nothing's working out your way. Nothing's working out. Everything's going sideways. Actually, we had a dry zone last year, and maybe previous year as well, 2021. Likewise, we had several years of a dry zone, and we are suffering right now with an economic downfall. So likewise, if we worked, he gave some examples as well, how people tend out to differentiate their life, take different decisions, because they are not scared to go ahead. In order to have a free mind, you shouldn't be scared. You should walk forward and take another step. It doesn't matter whether you're maybe let's say you're an accountant or a law student or a doctor, anyone who's working in the same career for around 5 to 10 years, but it does not work or make you happy. Might as well take a different stance, take a different stage. That's what we should understand. Anyone, maybe it's better if you are a student right now, maybe you can understand it much more better in the future. That's the great idea that Pubudu gave. Thank you very much, Pubudu. තරුණයෝ විදිහට ගවේෂණය කරන්න ඕනේ. දර්ශනවාදියෙක් බවට පත් වෙන්න ඕනේ. තමන්ට තමන්ව හොයාගෙන ගියපු තැන තමන්ගේ නිදහස ලැබෙනවා වගේම තමයි අනික් කෙනාගේ නිදහසට ගරු කරන්න අවශ්‍ය ඒ පරිසරය නිර්මාණය කරන්න තව කෙනෙකුගේ නිදහසට ගරු කරන තැනට අපිට පත් වෙන්න පුළුවන්. පුබුදු අපිත් එක්ක බෙදා හදාගත්තේ මෙන්න මේ කරුණ. ඔබට ඔබේ නිදහස ගවේෂණය කරන්න අවශ්‍ය නිදහස වටපිටාව නිර්මාණය කරගන්න ඔබට වගකීමක් තියෙනවා. අපි ඔබේ මනසට පොඩි නිදහසක් දෙන්න පොඩි බ්‍රේක් එකකට යනවා. ඊට පස්සේ සීතල ඊතල වැඩසටහනේ සංවාද වටයෙන් හමු වෙමු.
You're watching Charana TV Seethala Eethala. So we had our speakers round. So the topic that we discussed was, do we have a free mind? Now we are about to have a discussion round with these 6 speakers about how we can have a free mind. So a first question would be directed to all the 6 speakers. Whoever feels, you can answer. Even though we think about getting freedom, after getting freedom, we would get an unlimited freedom in our life. So how can we make sure that every person who gets the freedom, how can we make sure that they balance the freedom that they get? What do you all have as a, maybe you maybe got the freedom as well in your life? If so, what do you all think? නීතිමය පැත්තෙන් ගත්තොත් එහෙම අපිට අන්ලිමිටඩ් ෆ්‍රීඩම් එක කොහොමත් හම්බෙන්නේ නැහැ. මොකද සිවිල් නීතිය, අපරාධම නීතිය, කන්ස්ටිටියුෂන් ලෝ 60%ක් ලෝස් තියෙනවා. එවෙන් අපි කොහොම හරි කන්ට්‍රෝල් කරලා තියෙනවා. උදාහරණයක් විදිහට අපේ සහස්ත්‍ර මල්ලි ගත්තනේ ආටිකල් 14 අපිට ඕන තරමක් කියන අපේ භාෂණය හා ප්‍රකාශන නිදහස තියෙනවා. හැබැයි මල්ලි ඕකටම ලිමිට් එකක් තියෙනවා. අපිට ආගමික සහ රේෂල් සහ නැෂනල් ආටිකල් 15 වලදී නැෂනල් පොලිසිස් වලට ත්‍රෙට් එකක් නැෂනල් සිකියුරිටි එකට ත්‍රෙට් එකක් වෙන විදිහට ඒ දේවල් ඔක්කොම කපලා තියෙනවා. අපිට කවදාවත් කීයටවත් කියන්න බෑ අන්ලිමිටඩ් ෆ්‍රීඩම් එකක් හම්බ වෙනවා කියලා. අනිත් එක අනික් අතට දැන් අපි ඕනම මිනිස්සෙක්ට මෝරල්ස් කියලා දෙයක් තියෙනවනේ. මගේ හැබැයි මගේ මෝරල් එක මල්ලිගේ අයියාගේ මෝරල් එකට වැඩිය වෙනස් වෙන්න පුළුවන්. නමුත් අපි එක තැනක ලිමිට් එකක් තියෙනවා. අර අපිට ඇහිලා තියෙනවා කනට කනක් ඇහැට ඇහැක් වගේ එහෙම පලි ගන්න හොඳ නෑ. ඔය වගේ මෝරල්ස් පොඩි කාලේ ඉඳන් තියෙනවනේ. මම නම් හිතන්නේ නෑ ලහන් අපිට අන්ලිමිටඩ් ෆ්‍රීඩම් එකක් තියෙනවා කියලා. අපි ප්‍රශ්නේ පොඩ්ඩක් මේ විදිහට වෙනස් කරගත්තොත් දැන් විශේෂයෙන්ම නිදහස කියන දේ අපිට ලැබෙනවා. හිතන්න නිදහස ලැබෙනවා. අපිට නිදහස් සිතුවිලි හිතන්න පුළුවන්. හැබැයි මේ නිදහස හිතන සිතුවිල්ල අපි ප්‍රායෝගිකව ජීවිතයට එකතු කරගන්න විදිහ සමහර විට අපි හිතමු තරුණයෙක්ට ගෙදරින් හම්බෙනවා එක්ස්ට්‍රීම් ෆ්‍රීඩම් එක. එතකොට ඔහු මොන විදිහටද මේ නිදහස භාවිතා කරන්නේ? සමහර විට ඔහුට හොඳ පැත්තට යොමු වෙන්න අවස්ථාව තියෙන්න පුළුවන්. සමහර විට මේ සමාජයේ වර්තමානයේ පවතින මේ ප්‍රශ්න ගැටලුත් එක්ක ආර්ථිකමය පීඩනයත් එක්ක සමහර විට ඔහු තමන්ගේ ජීවිකාව කරගන්න පුළුවන්. සමහර විට තමන් හිතන විදිහට මේක හොඳයි කියලා හිතලා වැරදි පැත්තකට යොමු වෙන්න පුළුවන්. මොකද ඔහුට හිතන්න නිදහසේ අවකාශය තියෙන නිසා. අපි මේ විදිහට කොහොමද තරුණයෙක්ව නිවැරදි දිශානතියකට යොමු කරන්න ඕනේ? නිවැරදි සිතුවිලි. එහෙම නැත්නම් නිදහස් සිතුවිලි වලින් හිතන විදිහට. ඒකට තමයි හිරන්නේ මේ වගේ වැඩසටහන් තියෙන්නේ. දැන් චාරණ ටීවී එකේ අපි සීතල ඊතල මේ වගේ වැඩසටහනක් අරගෙන 6 දෙනෙක් එකතු කරන් දැන් අවුරුදු ගාණක් තිස්සේ දේශපාලන සමාජ ආගමික අපි හැම පැත්තෙම මානසික හැම පැත්තෙම කතා කරලා තියෙනවනේ. මේක තරුණයන්ට විතර අපි තරුණයෝ විදිහට අපි එළියට කියනවා මේක තමයි අපේ අදහස. මේකට අපි එකග වෙන්නේ නැහැ. දැන් මෙතනත් අපි ඩිස්කෂන් රවුන්ඩ් එකකදී වුණත් දැන් මල්ලි කියන දෙයට මම සමහර කාට එකග වෙන්නේ නැහැ. නමුත් මං කියන දේ දෙනිත තේරුම් ගන්න ඉඩ තියෙනවා. ඒ වගේ මෙහෙම මේ වගේ අපේ තියෙන ලොකු වැරැද්දක් තමයි දැන් ටෙලිවිෂන් එක ගත්තත් කසිකබල් බලන එක. කොටිම කසිකබල් බලන එක. නෑ අපිට කිසිම සංවාදමය වැඩසටහනක් හයිට බලන්නේ නැහැ. අපි මොකක් හරි බණ දේශනාවක් තියෙනවා නම් සමහර බණ දේශනාවල ගන්න දෙයක් ඇත්තටම නැහැ. නමුත් අර හොඳ දේවල් අපි බලනවා අඩුයි. ඊළඟට මං හිතන්නේ අපි channel එකක් විදිහට සහ මේ ප්‍රෝග්‍රෑම් එකේ අපි කරන අපි අට දෙනා සහ අපේ පිටිපස්සේ ඉන්නලා අපිට සහාය දෙන මේ හැම දෙනෙක්ටම අපි හැම දෙනෙක්ම කරන්නේ ඇත්තම ලොකු සමාජ සේවයක්. සහ මම හිතනවා ඒ කියන්නේ දැන් සමාජයක් ලස්සන වෙන දැන් නිදහස කියන එක තනි කොටසකට දාන්න බෑ. කියන්නේ නිදහස එක්ක තව හරි දේවල් ගොඩක් රටක් ඇතුළේ සිද්ධ වෙනවා. දැන් අපි ගත්තොත් කතා කරොත් ෆින්ලන්ඩ් ගැන ෆින්ලන්ඩ් ලෝක සතුටුම මිනිස්සු ඉන්න රටනේ. හැබැයි ඒ රටේ දැන් නිදහසට සාපේක්ෂව මේ රටේ හොඳ අර এডুকেෂන් සිස්ටම් එකක් ඊළඟට හොඳ පාලන තන්ත්‍රයක් හොඳ නීති පද්ධතියක් අර හැමදේම එනවනේ. කියන්නේ නිදහසට තනි පුද්ගලයෙක් විදිහට අර පිට යන එක වෙන්න ඉඩ තියෙනවා. අර අපි වගේ රටක කිසි දෙයක් හරියට වෙන්නේ නැති රටක අසීමාන්තික නිදහසක් තිබිලා හරියට කන්ට්‍රෝල් එකක් නැතුව මිනිස්සු නිදහස පාවිච්චි කරන්න ගත්තොත් ඒක අර නිදහස තනියම නෙමෙයි අර හොඳ සිස්ටම් එකක් ඇතුලේ හොඳ රාමුවක් ඇතුලේ සැබෑ නිදහස ලැබෙන තැනදී මං හිතනවා අර තැනට මිනිස්සු ගිය හැකි කියලා. සහ මම දකිනවා මිනිස්සු ඉගෙන ගන්නවා අර කියන මිනිස්සු කොහොම හරි ඉගෙන ගන්නවා. වැටි හරි ඉගෙන ගන්නවා. ඒ කියන්නේ ඒ ඉගෙන ගැනීමට chance එකක් හම්බෙන ඔය කියන පිට යන අවස්ථාවලදී. කියන්නේ අපිට වැටෙන්නේ නැතුව දේවල් ඉගෙන ගන්න බෑ. ඒ chance එක පොඩ්ඩක් ඔය නිදහසෙන් හම්බෙනවා. වැටිලා පොඩ්ඩක් තැලිලා පොඩි වෙලා අලුත් දේවල් ටිකක් try කරලා ඉගෙන ගන්න. එහෙම තමයි මම හිතන්නේ අපි හැමෝම මේ තැනට ඇවිල්ලා තින්නේ.
ඒ වගේම ෆින්ලන්ඩ් වල ඒ කට්ටිය ෆින්ලන්ඩ් වල ඉන්න සාමාන්‍ය සිටිසන්ස්ලා ethically morally ඒ වගේම discipline ඒ මට්ටම් වලින් හරිම දියුණු මිනිස්සු. ඒ කට්ටිය හරිම disciplined. ඒ කට්ටිය හරිම ethical. ඒ කට්ටිය හරිම moral. එතකොට මේ නිසා ඒ කට්ටියගේ ඒ කට්ටියට හම්බෙලා තියෙන මේ අසීමාන්තික ඒ වගේම ලස්සන නිදහස ඒ කට්ටිය misuse කරන්නේ නැහැ. ඒ කට්ටිය discipline එකකින් හොඳට ලස්සනට පාවිච්චි කරනවා. එතකොට තමයි නිදහස වගේ කියන දෙයක් දෙන්න හිතෙන්නේ. අපි හොඳට හිටියොත් තමයි නිදහස ලැබෙන්නේ. ඒ හිතන්නකෝ ගෙදර උදාහරණයක් ගත්තොත් මම සාමාන්‍යයෙන් ක්ලාස් කට් කරන කොයි වෙලෙත් ෆෝන් එකේ ඉන්න පාඩම් කරන්න ඉතින් නරක ළමයෙක් වුණොත් මට ගෙදරින් නිදහස හම්බෙනවද? නෑ. ඒක නිසා අපිට හම්බෙන නිදහස අපි හරියට පාවිච්චි කරන්න දරගන්න ඕනේ. මේක තමයි වැදගත් වෙන්නේ. ඒක අනිතක දැන් මානසික උසස්ම කෙනා කියලා කියන්නේ මිනිසානේ. ඉතින් එතරම් අපිට මනසක් දීලා තියෙන මිනිසත් භාවය කියන්නේම කොච්චර දුර්ලභද. ඒතර ඒ භාවය අපිට හම්බෙලා තියෙන එකේ අපි ඒකෙන් ප්‍රයෝජන ගත්තා නම් ඒ කියන්නේ අර කිව්වත් වගේ අපි අපේ අතුලාන්තයෙන්ම හැදිලා අපි ඉන්න විදිහ මොකද අපි මෝඩයෝ නෙමෙයිනේ. එතකොට අපිට තියෙනවා හොඳ නරක කියන දේ ඕනම කෙනෙක්ට තේරෙනවා. එතකොට ඒක අර හරියට තරාදි වලට දාලා වෙනම ගන්න තියෙකයි මෙතන තියෙන ප්‍රශ්නේ. එනකොට අර තමන් අතුලාන්තයෙන්ම ආකල්පමය වශයෙන් තමන්ගේ මනසෙන් හිතුවොත් මිනිසත්කමම ලැබීම දුර්ලභ අවස්ථාවක ඒක ලැබිලා තියෙන අපි අපේ මනසෙන් හිතන්න ගත්ත දවසට හිතන්න ගත්තාම මේ නිදහස කියන එක අවභාවිතා කරන තැනට යන්නේ නැහැ. මං හිතන්නේ ඒක තමයි කියන්නේ ආකල්පමය වශයෙන් අපි අතුලාන්තයෙන්ම හැදෙන්න ඕන තැනක් තමයි තියෙන්නේ. එතන තමයි තියෙන තැන. හොඳයි. මම තව පොඩි ප්‍රශ්නයකට එන්න කැමතියි. මේ තව ප්‍රශ්නයකට යන්නේ ඕගොල්ලන්ට එකතු කරන්න පුළුවන්. දැන් අපි කතා කරා ආගමික නිදහස කියන එක. මොකද මේ මානසික නිදහසක් නිර්මාණය වෙන්නට නම් ආගමිකින් ලොකු පන්නරයක් අපිට ලැබෙනවා. අපිට නිදහසේ හිතන්න ආගමක් බොහොම සමීපව අපේ ජීවිතවලට සම්බන්ධ වෙනවා. හැබැයි විශේෂයෙන්ම ලංකාව වගේ බහු ජාතීන් ජීවත් වෙන බහු ආගම් අදහන රටක් තුළ ආගමික නිදහස මම හිතනවා බොහොම අපි සංවේදී තැනකට එන්නේ. හැබැයි මෙතනදී තරුණයෝ විදිහට මේ ආගමික නිදහස තුළ කොයි විදිහටද ආගමික මානසික නිදහසක් එහෙම නැත්නම් නිදහසේ හිතන්න වටපිටාවක් නිර්මාණය වෙන්නේ කියන එකත් අපි විවෘතව කතා කරමු. මම හිතන්නේ මේ සෑහෙන ලොකු ප්‍රශ්න මේ සෑහෙන විවාදාත්මක තැනකට මේ කතිකාවත ගෙනල්ලා තියෙනවා. මම හිතන්නේ ඒක තමයි ඇත්තටම මම කියන්නේ දැන් නිදහසේ හිතන්න ඕන නම් අපිට පිරිසිදු මනසක් තියෙන්න බෑ. එතකොට මම කියන්නේ අපි හිතමු ලංකාවේ ජනප්‍රියම ආගම හරි දර්ශනය හරි තමයි බුදුදහම. එතකොට අපේ ජනප්‍රිය බුද්ධාමේ තියෙන මොකක්ද? දැන් තියෙන්නේ පන්සල් වඳිනවා, මල් පහන් පූජා කරනවා, ඊට පස්සේ පෙරහැරවල් තියෙනවා. හරි. ඒක ලංකාවේ සිංහල සංස්කෘතියත් එක්ක එකතු වෙලා. හැබැයි මං හිතන්නේ බුදුරජාණන් වහන්සේ හරි බුදුරජාණන් වහන්සේ කියන දාර්ශනිකය හරි කියපු කතාවේ තිබ්බේ මනස මූලික කරගත්ත කෑල්ල. එතකොට ඒ කට්ටිය බුදුරජාණන් වහන්සේගේ මනස ගැන හැමතිස්සෙම විශ්ලේෂණය කරන්න. ඒක සම්බන්ධයි. හැබැයි අද අපි දකින්නවද ලොකු චෛත්‍ය හැදුවට අපි කොහෙවත් දකින්නේ හරි කැම්පස් එක ළමයි එන්න මේ 100ක් එන්නකො අපි ඔයාලට මේ භාවනා වැඩසටහනක් කරනවා. ඔගේ මනස කන්සන්ට්‍රේට් කරන්න මේ වැඩසටහනක් කරන්න. නෑ. එහෙම කෝටි ගාණක් ගෙනම් කරලා දාන යනවා මල් මොනවද පිච්ච මල් ලියනවා ඒව ගොඩක් කරන්න. හරි. අපි මෙන්න මේ ඉස්කෝල ළමයිට අපි මනස කන්සන්ට්‍රේට් කරන්න බුද්ධහමේ තියෙන දාර්ශනික පදනම් කියන කවුරුවත් හාමුදුරු මං කියන්නේ විවේචනයක්. ඇත්තරම මේ මං කරන විවේචනයක් ඒක එහෙම කවුරුත් කරන මං හිතන්නේ මේ අපේ ආගමික නායකයන් එහෙම කියන්න බෑ කියලා තව කෙනෙක්ට කියන මොනවා. මම නම් කියන්නේ තරුණ විදියට ඒකත් ප්‍රශ්න කරන්න ඕනේ. ඒක නෙවෙයිද අපි කතා කරන්නේ. අපේ මනස හදාගන්න අපිට බුද්ධහමෙන් අපිට පෝෂණය නොකර මේ කරන්න ඕනේ නේද කියන එක තමයි මගේ ප්‍රශ්නේ තියෙන්නේ. මම තවත් ඒකට පොඩි කන්ට්‍රෝවර්ෂල් දෙයක් එකතු කරන්නම්. දැන් අපේ බුදුදහම තියෙන්නේ පව සහ පින කියන concept එක අපි ඔළුව තර්කානුකූලව ඇත්තටම හිතුවේ නැත්නම් ওই පව සහ පින කියන concept එක අරගෙන ඕනම ආගමික නායකයෙක් චීවරයක් දරාගෙන සිටින ඕනම ස්වාමින් වහන්සේ නමකට මේ ඕනම තමන්ගේ මේ එවිල්ලා ඉන්න මේ බණහන් ඇවිල්ලා ඉන්න මිනිස්සෙක්ව අඳන්න පුළුවන්. අපි නිකන් උදාහරණයක් කියන්න මේක සමහරකට තරහත් ඇයි. මේ අපි හිතමුකෝ මෙහෙම ස්වාමින් වහන්සේ නමක් ඉන්නවා. හරිද? දැන් පව සහ පින ගැන හොඳට කියලා දෙනවා. මේක කළොත් මේව ඔයාට හම්බ වෙනවා. මේක කළොත් ඔයාට මේ දඬුවම තමයි හම්බ වෙන්නේ කියලා අන්තිමේ කියාගෙන ඇවිල්ලා කියනවා මේ එයාට බන කියන්න වාහනයක් ගන්න ඕනේ. නිකන් වාහනයක් නෙමෙයි බෙන්ට්ලියක් ගන්න ඕනේ. ওই බෙන්ට්ලිය ගන්න රුපියලක් හරි දායක කට්ටිය දෙන්න කියලා. හරිද? දැන් ඊට පස්සේ කියනවා බන තව කෙනෙක්ට කිව්වහම මේ වෙන පින මොකද්ද කියලා. ඒ බන එහෙම කියන්න තව කෙනෙක් දායක වුණාම වෙන පින කියන. ඔහොම මාර විදිහට බ්‍රේන් වොෂ් එකක් කරන්න පුළුවන්. මේක ඇත්ත තත්ත්වෙ. අපි සෝෂල් මීඩියා හරහා දකිනවනේ මේ ඇත්තටම මේ ආගම කියන එක ඇත්තටම නැස් වෙලා තියෙන විදිහට බුදුරජාණන් වහන්සේ අන්න එක්සැක්ට්ලි බුදුරජාණන් වහන්සේ කාලාම සූත්‍රේ පවා කියලා තියෙනවා දේවල් 10ක් මේක කිව්ව පමණින්ම මේක කරන්න එපා මේ ඥානකෙන් ගුරුවරයෙක් කිව්ව පමණින්ම විශ්වාස කරන්න යන්න එපා. ඉතින් අර අපි ඇත්තටම කියන්නේ මට නම් හිතෙන්නේ බුදු දහම සහ බෞද්ධ දර්ශනය මෙතන පටලවාගෙන තියෙනවා. හොඳයි. ඔය
බෞද්ධ ආගමේ විතරක් නෙමෙයි අනිත් ආගම්වල වුණත් අපි චින්තනයෙන් මොන විදිහටද නිදහස කියන දේ නිර්මාණය කරන්නේ සහ ආගමක් භාවිතා කරලා අපිට නිදහස් චින්තනයකට එන්න පුළුවන් කියන ප්‍රශ්න තමයි අපි ඉදිරිපත් කරේ. එතෙන්දී ඕනම ආගමකින් ඒ දේ ඉෂ්ට වෙන්න පුළුවන්. මම හිතන්නේ සහස්ටත් තියෙන දෙයක් එකතු කරන්න. අපි ඕනම ආගමක ෆන්ඩමෙන්ටල් කොන්සෙප්ට් එක ගත්තොත් එතන කියලා තියෙන්නේ be a nice person. එතකොට අපිට කියලා තියෙන හරි දේ කරන්න, වැරදි දේ කරන්න එපා. එතකොට අපිට කරගන්න ඕන දේ, ඒ වගේම මිනිස්සු හරියටම හිතන්නේ නැති දේ තමයි හරි දේ මොකද්ද, වැරදි දේ මොකද්ද. අපි ආගමෙන් මොකද්ද කියන්නේ? මල් පහන් පූජා කරන්න ඕනේද? අපි කරනවා. අපි ඉටිපන්දම් පත්තු කරන්න ඕනේද? ඒක කරනවා. අපි කෙනෙක්ට දන් දෙන්න ඕනේද? ඒක කිව්ව පමණින් අපි කරන්න පුරුදු වෙලා තියෙනවා. ඒ වුණාට මේවා හැම දෙයක්ම ෆිසිකල් ඔබ්ජෙක්ට්ස්. ඒ වගේම ආගම් වල තියෙන concepts උනත් උදාහරණයක් විදිහට religious literature අපිට බුද්ධ ආගමේ බැලුවොත් ත්‍රිපිටකය, ක්‍රිස්තියන් වල බැලුවොත් බයිබල් එක, ඒ වගේම කුරාන් එක. ඒ සියල්ලගෙම තියෙන කතා ඇත්තටම සිද්ධ වෙච්ච ඒවාද කියන්න අපි හරියටම එවිඩන්ස් හොයාගෙන නැහැ. හැබැයි ඒ හැම එකම මොරල් එක ගත්තොත් අපිට යම්කිසි දෙයක් දීලා තියෙනවා. ඒ මොරල් එක ගන්න නැතුව මිනිස්සු තර්ක කරනවා මේ කතා ඇත්තයි කියලා. අපි ඒ වෙලාව ඇත්තටම මේව දිහා බලලා ඒ දේවල් වල තියෙන ඇත්ත පණිවිඩය අපේ ජීවිතයට අරගෙන අපි ඒ විදිහට හැදුනොත් මම හිතනවා ලංකාව මීට වඩා හොඳ තැනක් වෙයි කියලා. අනිවාර්යෙන්ම අපි අද සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ මොන විදිහටද අපි නිදහස් මනසක් මේ නිදහස ගැන කතා කරන සතියේ මේ වකවානුව තුළ මොන විදිහටද නිදහස් මනසක් ගොඩනගා ගන්න අවශ්‍ය වෙන්නේ කියලා විශේෂයෙන්ම තරුණයින් විදිහට ශ්‍රී ලංකාව තුළ වර්තමානයේ පවතින මේ තත්වයක් එක්ක අපිට නිදහසේ ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් නිර්මාණය වෙලා තියෙනවද කියන ගැටලුව උද්ගත වෙලා තියෙන නිසා අපි අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු බද්දකච්ඡායන. ඔව් ඇත්තටම නිදහසේ ජීවත් වෙන්න නිදහසේ හිතන්න මේ කියන හැමදේම ළඟා කරගැනීමේ ඒ යතුර තියෙන්නේ අපේ අතේමයි. ඉතින් ඒ අපේ අතේ තියෙන යතුර අපි පාවිච්චි කරන්න දන්නේ නැහැ කියනවත් පාවිච්චි කරන්න නැතුව ඉන්නවත් නෙමෙයි ඕනේ. ඒ යතුර නිවැරදි විදිහට පාවිච්චි කරන්න මේ මනුසත්කම අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ මනුසත්කමින් නිදහස් මනසකට අවශ්‍ය දොරගොළු විවර කරගන්න එක අපේ අතේ තියෙන. ඉතින් මම ඔබටත් ආරාධනා කරනවා කල් බල ඉන්න එපා. නිදහස් මනසේ දොරගොල්ල ඒ යතුර තියෙන ඔබ අතේ ඒක ඔබම විවෘත කරගන්න. නිදහස කියන්නේ මිනිස්සෙක්ට විඳින්න පුළුවන් හරිම ලස්සන ඒ වගේම වටිනම දෙයක්. ඒක නිසා ඒ වගේම අපිට ඒක විඳින්න බලය තියෙන්නේ අපිටමයි. ඒ නිසා අපි අපේ මනස විවෘත කරගෙන out of the box හිතලා නිදහසේ නිවහල්ව ලෝකය දකිමු. Freedom as a concept is broad, and it's too broad to discuss in a very concentrated program in a very small time period. But if we think with our brains, we will know what real freedom is. Real freedom is not doing whatever we feel like doing. It's not only our freedom, it's everyone's freedom. That's what we stand for, and that's what we safeguard. කියමනක් තියෙනවා තමාගේ සැරෑටිය වනන්න තමාට උමතරක් නිදහස තියෙනවා කියලා. හැබැයි නිදහස ඉවර වෙනවා තමාගේ ඉස්සරහා ඉන්න කෙනාගේ නහය ළඟින් කියලා. සරලවම කිව්වොත් අපිට මේ ලැබෙන නිදහසෙන් අපි උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ ඒක ඇත්ත. ඒ වගේම තමාට චැලෙන්ජ් කරන්න තියෙන තමාගේ මේ රාමුව චැලෙන්ජ් කරන්නත් තමන් මේ නිදහස පාවිච්චි කරන්න ඕනේ. අපි සරලවම කිව්වොතින් තමාට වෙනවට අකමැති දෙයක් තව කෙනෙකුට නොකර ඉන්න, තමාට තව කෙනෙක් කියන දෙයක් ඒකට අකමැති නම් ඒ වගේ දෙයක් නොකිය ඉන්න. ඉතින් ඒ රාමුව තුල අපි නිදහස උපරිම භුක්ති විඳලා තමාගේ රාමුව තව ඉස්සරහට ලෙවල් එකක් හදාගන්න බලමු. බොහොම ස්තුතියි. නිදහස් මනසක් කියන්නේ මිනිස්සෙට තියෙන්න පුළුවන් ඊටම වටිනාම වැදගත්ම දෙයක්. ඒ නිදහස් මනස තව කෙනෙක්ගේ අදහස් වලට අහුම්කම් දෙන්න, තව කෙනෙක්ගේ අදහස් පිළිගන්න, ඒ වගේම තමන්ගේ අදහස් ලෝකයක් ඉදිරියට අරගෙන යන්න පාවිච්චි කරන්න. තමන්ගේ මනසේ නිදහසට බාධාවක් එනවා නම් ඒවට උත්තර හොයන්න, ඒ වගේම ඒවට අවශ්‍ය උදව් ලබා ගන්න පැකිලෙන්න එපා. මම දන්නවා දුවනවා කියලා. ගොඩක් අයියෙන් දුවනවා. මම ඔයාට කියන්නේ ඔයාව ජීවිතේ එකම එක ප්‍රශ්නයක් අහන්න ඕන. ඔයා ඇයි ජීවත් වෙන්නේ? ඒකට උත්තරය හොයාගන්න. අපි ජාතික උත්සවයක් වෙච්ච නිදහස් දිනය බොහොම උත්සවශ්‍රීයෙන් සමරනවා. මුළු රටක් විදිහට හරි අභිමානවත්ව සමරනවා. හැබැයි ඔබේ නිවස තුළ, ඔබේ කාර්යාලය තුළ, ඔබ යන එන මගතොටේදී ඔබ ආරක්ෂිතද? ඔබ සුරක්ෂිතද? ඔබට අවශ්‍ය නිදහස, ඔබට අවශ්‍ය මානසික නිදහස
ඔබට මේ සමාජය තුළින් නිර්මාණය කරලා දීලා තියෙනවද? ආර්ථිකමය, දේශපාලනමය, සංස්කෘතිකමය රාමුවක් තුළ කොටු කරලා හිර කරලා 2023 අවුරුද්ද වෙනකොට අපි ඉන්න ආර්ථික අවපාතයත් එක්ක ශ්‍රී ලංකාවේ අපිට නිදහසේ රැය පහන් කරන්න අපේ ගෙදර ඇතුළේ වුණත් ඉන්න පුළුවන් වටපිටාව නිර්මාණය වෙලා නැති වෙලා අපිට ඒ අවකාශය නැති වෙලා කොයි වෙලාවෙ අපිට තර්ජනයක් වෙයිද අපි ළඟ තියෙන මුදල අපිට අහිමි වෙයිද අපිට කන්න තියෙන බත්පත පවා නැති වෙයිද තව කෙනෙක් හොරකම් කරයිද උදුරගනීද කියන බයෙන් ජීවත් වෙන වටපිටාවක් අපිට ඇති වෙලා තියෙනවා. එහෙව් වටපිටාවක අපිට මානසික නිදහස ගැන කවර කතාද? ඉතින් අද සීතල ඊතල වැඩසටහනෙන් අපි කතා කරන්න යොමුනේ ඇත්තටම මේ නිදහස් මනසකින් ජීවත් වෙන්න තියෙන අවශ්‍යතාවය ඔබට තේරුම් කරලා දෙන්න. අන්න ඒ නිසා අපි අපේ නිදහස අපි පුළුවන් විදිහට ළඟා කර ගන්නවා වගේම අනිත් කෙනාගේ නිදහසටත් අපි තර්ජනයක් නොවන විදිහට තව කෙනෙක්ගේ නිදහසට තව කෙනෙක්ට නිදහස්ව හිතන්න නිදහස් මනසකින් ජීවත් වෙන්න රුකුලක් වෙමු. එතකොට අපිට බියෙන් සැකෙන් තොරව බොහොම අභිමානවත් ජාතියක් විදිහට අභිමානවත් රටක් විදිහට නිදහසේ ජීවත් වෙන්න පුළුවන් වෙයි අනිවාර්යයෙන්ම. When you're watching this program, you might be thinking, let's say parents, they might be thinking, should we actually give the freedom that they deserve? That's a question that you all should ask yourself first. Did you receive the freedom that you have when you were as a child? Because like you and I know, within few months before, or up until today, there's a question about drugs being used in the school premises, drugs being captured, so many different things. Are we ready to give that freedom? Are we ready to give that freedom or the baton to our children or the younger generation to decide what they want in their life? I know it is going to be hard, but if they do not receive that freedom of mind, if they do not receive that free thought, they might not pursue at least to be a person who would distribute the drugs. That's the concept that we have within our society. Let's not make them a drug dealer, but let's make them a proper person towards a great society and to develop Sri Lanka. That's what we should do. We all love the word free, but are you ready to take the challenge and have a free mind in Sri Lanka? That's the question. Before we wrap up the session, so I hope you all got new things from these 6 speakers. We started off how these things or how freedom is up until today on a beautiful day like today. Hoping to bring in new ideas, new topics and more discussions in the future. We are signing off. This is Charana TV Seethala Eethala.